මම නයෝමි. මගේ පළවෙනි පාර O-level results ආව දවස මට කවදාවත් අමතක වෙන්නේ නැහැ. ගොඩක් විෂයන් මම හොඳට පාස් වෙලා තිබුණත් ඒ ඔක්කොටම වඩා මම දුක් වෙච්ච එක කාරණයක් තිබුණා. ඒ තමයි ඉංග්‍රීසි. ඔව් මම ඉංග්‍රීසි ෆේල්. මට තිබුණේ W එකක්. මම දැනගෙන හිටියා O-level ඉංග්‍රීසි නැතුව මොනවත් කරන්න බෑ කියලා. මම රිවිෂන් ක්ලාස් 2-3කට ගියා. ඒත් ඉංග්‍රීසි වල මගේ ලොකු අඩුවක් තිබුණා. ඒ තමයි මට තනියෙන් ඉංග්‍රීසි වාක්‍ය 2-3ක්වත් ලියා ගන්න බැරි කම. ඔව් මට ටෙන්සස් මොනවත් තේරුනේ නැහැ. හැබැයි එකපාරටම මගේ ජීවිතය වෙනස් කරන දවස උදා වුණා. ඒ මම Facebook එකේ ඉන්නකොට. ඇත්තටම මලිත සර්ගේ Facebook ඇඩ් එක දැක්ක වෙලාවේ මට ලොකු වෙනසක් තේරුණා. ඒ පොත රුපියල් 200යි. ඒ වෙලාවේ මම මේ ටෙන්සස් පොත WhatsApp කරා ඕඩර් කළා. දවස් 2යි ගියේ පොත ගෙදරටම ආවා. ඒක ඇත්තටම පොතක් වුණාට ගෙදරටම ආව ඉංග්‍රීසි ගුරුවරයෙක්. ඒ පොතේ බොහොම පැහැදිලිව ටෙන්සස් ගැන විස්තර කරලා තිබුණා. ඊට හරියටම අවුරුද්දකට පස්සේ මගේ දෙවෙනි පාර O-level results ආවා. දෙවියනේ මට ඉංග්‍රීසි වලට ඒකක් මට වගේ ප්‍රතිඵල අදහරන්න බැරි වුණා. ඉතින් මේ තමයි මගේ කතාව. මම වගේම තවත් ඉංග්‍රීසි ෆේල් ළමයි ගොඩක් මේ ලංකාවේ තියෙනවා. ඉතින් ඔයාලත් අදම මලිත සර්ගේ ටෙන්සස් අභියෝගයක් නවන්නට පොත මිලදී අරගෙන වෙනස වටහා ගන්න. මේ පොත රුපියල් 200ක් වුණාට ඇත්තටම මැජික් කියලා. විභාග ජයග්‍රහණය සඳහා සහ රැකියා අවශ්‍යතා සඳහා ඉංග්‍රීසි වාක්‍ය ගොඩනැගීම ඔබට තවමත් අපහසුද? එසේනම් මෙන්න ඒ සඳහා ලංකාවේ ඇති හොඳම විසඳුම ජනප්‍රිය ඉංග්‍රීසි දේශක මලිත S වැලිපිටියගේ Tensors Active Voice and Passive Voice book අදම නිවසට ගෙන්වා ගැනීමට ඔබේ නම හා ලිපිනය 071 830 5757 අංකයට WhatsApp කරන්න. 9-10-11 ශ්‍රේණිවල සිසුන් සඳහා සහ වැඩිහිටි ඔබ සඳහා විශේෂයි.